මේ ඔබ දකින්නේ කුරුණෑගල දඹුලු පාරේ හයිවේ එන්ට්‍රන්ස් එකට යාබදව ඇති ග්‍රීන්වේ විදේශ රැකියා පුහුණු පාසලේ සය මහල් ගොඩනැගිල්ලයි. ඊශ්‍රායල් රටේ කෙයාගිවර් කෙනෙක් ලෙස සේවයට යන්න අපේක්ෂාවෙන් ඉන්න ඔබට ඉතාමත් ශුභ ආරංචියක් මේ. ඊශ්‍රායල් කෙයාගිවර් පුහුණු පන්ති දැන් කුරුණෑගල ග්‍රීන්වේ විදේශ රැකියා පුහුණු පාසලේදී රජයේ අනුමත ඊශ්‍රායල් කෙයාගිවර් පුහුණු පන්ති පැවැත්වෙනවා. ඊශ්‍රායල් කෙයාගිවර් පුහුණුව ලබන උදවිය විශාල පිරිසක් දැනට මෙහි ඉගෙනුම ලබනවා. ඔබට පුළුවන් ඊළඟ කෙයාගිවර් පුහුණු පන්තියට සහභාගී වෙන්න. ඊළඟ කෙයාගිවර් පුහුණු පන්තිය ආරම්භය මාර්තු 24 සඳුදා උදේ 10ට. අපි දැන් කතා කරලා බලමු කෙයාගිවර් පුහුණුව ලබන සර් කෙනෙක් එක්ක. සර් මට මුලින්ම කියන්නකෝ සර්ගේ නම? මගේ නම දේශාන් තේනුවර. දේශාන් සර් දැන් කොච්චර කාලයක් වෙනවද මේ කෝස් එකට ඇවිල්ලා? දවස් 15ක් විතර වෙනවා. දවස් 15ක් ඇතුළත ඔබතුමා මේ කෝස් එකෙන් මොනවද ඉගෙන ගත්තේ? ක්ලයන්ට් කෙනෙක් එක්ක කොහොමද කතා කරන්න ඕන විදිහ, එයත් එක්ක එයාව ඇසස් කරන විදිහ ගොඩක් දේවල් ඉගෙන ගත්තා. හරි. සර් එතකොට මේ ග්‍රීන් වේ කෙයාගිවර් පුහුණු පාසලට එන්න කලින් කෙයාගිවර් සම්බන්ධව මොනවා හරි දෙයක් දැනගෙන හිටියද? මුකුත් දැනන් හිටියේ නෑ. මුකුත් දැනගෙන හිටියේ නැහැ. හරි. සර්ට මේ කෝස් එක ගැන තවදුරටත් මොනවා හරි කියන්න තියෙනවද? කෙයාගිවර් කියන්නේ ගොඩක් හොඳ වෘත්තියක්. ඒත් එක්කම ග්‍රීන් වේ එකත් එක්ක සම්බන්ධ වුණ එකට ගොඩක් සතුටුයි. හරි. බොහොම ස්තුතියි සර්. අංග සම්පූර්ණ උසස් අධ්‍යාපනයෙන් සාරවත් හරවත් කෙනෙක් වෙන්න සුව පහසුවෙන් AC පන්ති කාමරවල ඉගෙන ගන්න ඔබත් එන්න කුරුණෑගල ග්‍රීන් වේ විදේශ රැකියා පුහුණු පාසල වෙත. අපි දැන් කතා කරලා බලමු කෙයාගිවර් පුහුණුව ලබන කෙනෙක්ගෙන් කොහොමද එයා කියන්නේ කියලා. මිස් මට කියන්නකෝ මුලින්ම මිස්ගේ නම. මගේ නම සුජාතා විජේරත්න. ඔව්. සුජාතා මිස් මේ කෝස් එකට සම්බන්ධ වෙලා කොච්චර කාලයක් වෙනවද? අපි දැන් දවස් 15ක් විතර වගේ. දවස් 15ක්. ඔව්. මේ දවස් 15 ඇතුළත ඔබතුමිය මොනවද ඉගෙන ගත්තේ? ඇත්තටම ගොඩාක් අත්දැකීම් ලැබුවා. අපේ මැඩම් අපි මේ පළවෙනි අත්දැකීම අපේ මැඩම්ගෙන් අපිට ලොකු සහයෝගයක් ලැබෙනවා. නොදන්න හැමදේම අපේ මැඩම් අපිට විස්තර කරලා එක පාරක් නෙමේ තුන් හතර පාර කියා දීලා තියෙනවා. ඉතින් ඇත්තටම මේක අපිට විදේශගත වෙන අපිට ලොකු පිටුවහලක් වෙනවා. හරි, බොහොම ස්තුතියි මිස්. මේ ඔබ දකින්නේ කුරුණෑගල ග්‍රීන්වේ කෙයාගිවර් පුහුණු පාඨමාලාවේ පුහුණු කාලය අතරතුර ක්‍රියාකාරකම්. අපි දැන් කතා කරලා බලමු කෙයාගිවර් පුහුණු කරන ගුරුතුමිය සමග. මිස් මට කියන්නකෝ මේ ක්ලාස් එක දවස් කීයේ ක්ලාස් එකක්ද? මේ ඊශ්‍රායල් කෙයාගිවිං ක්ලාස් එක දවස් 45ක එකක්. දවස් 45ක එකක්. එතකොට මට කියන්නකෝ මිස් මේ සිසුන් ඔබ පුහුණු කරන්නේ කොහොමද? මේගොල්ලන්ට මේ තියෙනවා කොටස් දෙකක්, තියරි සහ ප්‍රැක්ටිකල් කියලා කොටස් දෙකකට තමයි කරන්නේ. ඒකට තියරි වලට පැය 211කුත් ඉතුරු 360ක් තියෙන ඔක්කොම පැය ඉතුරු ටික ප්‍රැක්ටිකල් වලටත් යන. ඒ විදිහට තමයි කරන්නේ නේද? හරි, බොහොම ස්තුතියි මිස්. ඔබට නේවාසික පහසුකම් අවශ්‍ය නම් අපිට කියන්න. මෙන්න අපේ දුරකථන අංකය. ඉලක්කම් 4ක් පමණයි. අංක 1393. කතා කරන්න අපිට 1393 අංකයට. ශ්‍රී ලංකාවේ විදේශ රැකියා සන්නාමය කුරුණෑගල සීමා සහිත ග්‍රීන්වේ ඒජන්සිස්. Greenway Agencies Private Limited.